Hi hi, කොහොමද හැමෝටම? අද නම් අරන් ආවි කුකින් වීඩියෝ එකක් නෙමේ. ගෙදරට ඕන බඩු ටිකක් ගන්න ගියා. එතකොට අරගත්ත චූටි චූටි වීඩියෝ ක්ලිප්ස් ටිකක් තමයි. අද මේ වීඩියෝ එකෙන් ඔයාලට බලන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලටත් පෙන්වන්න හිතුණා මොකද ගොඩාක් දේවල් අපිට ගෙදරට සාමාන්‍යයෙන් ඕන හැමදේම වගේ එතන එකම තැනකින් ගන්න තිබුණ නිසා ඉතින් නොදන්න එක්කෙනෙක්ට හරි මේක දැනගන්න පුළුවන් වෙයි කියලා හිතලා තමයි මේ වීඩියෝ එක අරගෙන ආවේ. මේ අතුරුගිරිය NISACO එක. ඉතින් හැමදේම තියනවා ගෙදරකට අවශ්‍ය කරන බෙඩ්රූම්ස් වලට, කිචන් එකට, ලිවිං ඒරියා එකට අපිට ඕන කරන එදිනෙදා දේවල් හැම බඩුවක්ම වගේ මෙතන තියනවා ගන්න පුළුවන්. හරිම ගාන රීසනබල් ප්‍රයිස් එකකට තියනවා. ඒත් එක්කම මෙතන හැම දෙයකටම වගේ ගොඩක් තැන්වල තිබුණා ඩිස්කවුන්ට් එක. ඉතින් ඒක නිසා මමත් ගන්න ගියේ එකක් දෙකක් වගේ දේවල් වුණාට ඩිස්කවුන්ට් තිබිච්ච එවෙන් මට ඕන කරපු දේවලුත් මම ගත්තා. මොකද ගාන අඩුවට තිබුණ නිසා. මොකද මේ දවස්වල හැමදේම ගණන් වල හැටියට චූටි හරි ඩිස්කවුන්ට් එකක් හම්බ වෙනවා නම් ඒක අපිට ගොඩක් වටින නිසා එහෙම අවශ්‍ය කරපු දේවලුත් තිබුණා ඩිස්කවුන්ට් දීලා තිබ්බ බඩු ගොඩේ මම ඒවත් ගත්තා. මේක මම දැකපු පළවෙනි පාර ඒ ක්ලේ පොට් වලින් පහේ දාන්න තමයි මේ බොටල්ස් වගේ තිබුණේ. අපි අර වීදුරු බෝතල් පාවිච්චි කරනවා වගේම පාවිච්චි කරන්න පුළුවන් කියලා තමයි එතන හිටපු ගල් කෙනෙක්ගෙන් මම අහුවාම කිව්වේ. මෙතන කියන්න ඕන ලොකුම දේ තමයි කස්ටමර් සර්විස් එක. ඇත්තටම හෙල්ප් කරන්න ඉන්න අය හරිම හොඳයි. අපිට ඕන දෙයක් ඇහුවත් ඒ වෙලාවෙම හරිම ඉක්මනට උදව් කරනවා. ඉතින් ඒක නිසා ඒක විශේෂයෙන්ම කියන්න ඕනේ. මේ පේන ඒරියා එකේ තිබ්බ ඉලෙක්ට්‍රික් ඇයිටම්ස් මම ඒ පැත්තට නම් ගියේ නැහැ. මෙතනින් උඩට ගියහම තිබුණා ෆර්නිචර්ස්. මට ලොකුවටම ගන්න ගියේ මෙතනින් රෙදි වැටක්. මගේ රෙදි වැට කැඩුනා. ඒක නිසා අලුතෙන් රෙදි වැටක් ගත්තා. ටොයිස් තියනවා ගොඩාක් ඉතින් බබාලට. ඉතින් මේ ඔයාලට පේන විදියට ගොඩාක් බඩු මචන් තියනවා. ඔයාලටත් ගෙදරට අවශ්‍ය කරන හැමදේම වගේ එකම තැනකින් ගන්න බලාගෙන ඉන්නවා නම් අතුරුගිරිය කිට්ටුව නම් ඉන්නේ. ඔයාලට මේ අතුරුගිරිය තියෙන නිසා කොයිකට ගිහිල්ලා අවශ්‍ය දේවල් අරගන්න පුළුවන්. ඒ වගේම ගොඩක් බඩු වලට 10% 20% වගේ ඩිස්කවුන්ට් එකක් තිබුණා. ඉතින් ඔයාලට ගිහින් බැලුවොත් ඒ වගේ ඩිස්කවුන්ට් එකකට ඔයාලට අවශ්‍ය බඩුව අරගන්න පුළුවන් වෙයි. ඉතින් මම දන්නේ නැහැ ඩිස්කවුන්ට් එක හැබැයි කොච්චර දවස් තියනවද කියලා, නිතරම තියනවද කියලා. ඒ නිසා ඔයාලට නම් ගයි නම් ගිහින් බලන්න. ඔයාලට අවශ්‍ය හැමදේම එකම තැනකින් ගන්න පුළුවන්. ඉතින් දිගටම වීඩියෝ එකත් එක්ක ඉන්න ආරාධනා කරනවා මේ විදිහටම බලන්න මොනවද මෙතනදි ගන්න ඔයාලට පුළුවන් වෙන්නේ කියලා ගියෝති. ඉතින් ඇවිදලා මහන්සි වුණාම ඔයාලට කොෆි එකක් බොන්න මොනවා හරි කෑමට ගන්න මෙතන පුළුවන්. මේ ස්ටෝල් එක තියෙන්නේ NISACO එක ඇතුළෙමයි. ඉතින් ඇතුළේ ෂොපින් කරන ගමන්ම ඔයාලට මේ විදිහට කෑම කන්න මොනවා හරි බොන්නත් ඉඩ හම්බ වෙනවා. මෙතන තියෙනවා ඕගනික් ස්පයිසස්, ජූස් වර්ග වගේ සීනි තිබුණා, පොල් සීනි එක. මේ විදිහට ඕගනික් දේවල් වලට කැමති අය ඉන්නවා නම් මෙතෙන් ඒවත් ගන්න පුළුවන් ඔයාලට. ස්ටේෂනරිත් හැමදේම වගේ තියෙනවා. මේ බැලුන් එක නම් ෆ්‍රී. ඒක විතරක් ෆ්‍රී.
ඉතින් ආදරෙන් මතක් කරනවා තාමත් ඔයාමගේ channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා bell icon එකත් click කරලා ඕල් දාලා තියාගන්න කියලා. ඉතින් මෙන්න මේ පේවන විදියට තේවල තමයි නිසකෝ එකට ගියෝ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මේ විදියට ෆර්නිචර්ස් තියෙනවා මේ සෙකන්ඩ් ෆ්ලෝ එකේ. ඉතින් අදත් වීඩියෝ එකත් එක්ක එකතු වුණා ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි. channel එක subscribe කරලා bell icon එකත් click කරන්න කියලා ආදරෙන් මතක් කරනවා ඔයාලා හැමෝටම. ඉතින් තවත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.